ආයුබෝවන්. අදත් සුපුරුදු පරිදි ඔබව සාදරයෙන් පිළිගන්නවා ලව් ක්‍රොෂේ වෙත. ෂෙල් ස්ටිච් ෆැමිලි එකේ තවත් අලුත් ලස්සන නිර්මාණයක් සමගින් අද මම පැමිණියා මේ මම ඇඳගෙන ඉන්න ඇඳුම නිර්මාණය කරන්නේ කොහොමද කියලා ඔබට කියලා දෙන්න. මුලින්ම අපි බලමු කොහොමද මේ නිර්මාණයට යොදාගත්ත ෂෙල් ස්ටිච් ක්‍රමය. අපි ඒකට කියනවා solid shell stitch කියලා. මේ solid shell stitch කියන ගෙත්තම කරන ආකාරය අපි මුලින්ම ඉගෙන ගන්න. අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න, යාළුවොත් එක්ක share කරන්න. ඒ වගේම ඔබගේ ලස්සන නිර්මාණ ලව් ක්‍රොෂේ Facebook සමූහය වෙත ඉදිරිපත් කරන්න. ඉතාමත් අලංකාර නිර්මාණ රසක් ඔබ විසින් සමූහයට යොමු කරලා තියෙනවා. ඒවා මම ඉදිරියේදී පෙන්වන්න කටයුතු සූදානම් කරලා තියෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේ shell stitch family එකේ solid shell stitch කියන ගෙත්තම කොහොමද කරන්න කියලා. හොඳයි. මම දැන් දන්වැලක් ගොතාගෙන ඇවිත් තියෙනවා මෙතනට. හැමතිස්සෙම මම කියනවා තමන්ගේ නිර්මාණයට අවශ්‍ය ප්‍රමාණයට දන්වැල දික් කරගන්න පුළුවන්. මේ මම ඉගැන්වීමේ පහසුවට තමයි කෙටි දන්වැලක් ගොතාගෙන ආවේ. අපි පළවෙනි පේලිය පටන් ගනිමු. පළවෙනි පේලියට ඉස්සෙල්ලා මම එක දන්වැලක් ගොතලා ආරම්භය අරගෙන අපේ ගොතන් හිටපු දන්වැලේ අන්තිම පුරුක් දෙකට පස්සේ තුන්වෙනි පුරුකට මම දෙපට පිරවිලි 5ක් යොදනවා. දැන් ඔබට පේනවා දෙපට පිරවිලි 5කින් ගොතාගත්ත සිප්පි කටුව. නැත්නම් ෂෙල් ස්ටිච් එකක් මෙතනට ලැබිලා තියෙනවා. මේ ෂෙල් ස්ටිච් එක අපි පුරුක් දෙකක් අතෑරලා හම්බ වෙන තුන්වෙනි පුරුකට තනිපට පිරවිල්ලකින් සම්බන්ධ කරනවා. ඊට පස්සේ පටන් ගත්තා වගේමයි පළවෙනි පුරුක් දෙක අපි අතෑරලා තුන්වෙනි පුරුකට ආපහු දෙපට පිරවිලි 5ක් යොදනවා. දෙපට පිරවිලි 5කින් හදාගත්ත ෂෙල් ස්ටිච් එක නැවතත් 1යි 2යි පුරුක් දෙකක් අතහැරලා තුන්වෙනි පුරුකට තනිපට පිරවිල්ලකින් සම්බන්ධ කර ගන්නවා. දැන් බලන්න පළවෙනි පේලිය අපි නිමා කරලා තියෙන්නේ පටන් ගත්තේ එක දන්වැලකින්. පටන් අරගෙන දන්වැල දෙකක් අතහැරියා. තුන්වෙනි දන්වැලට අපි දෙපට පිරවිලි 5ක් ෂෙල් ස්ටිච් එකක් ගෙතුවා. ඊට පස්සේ දන්වැල් දෙකක් අතහැරියා. තුන්වෙනි දන්වැලට නැවතත් තනිපට පිරවිල්ලකින් සම්බන්ධ කරා. ආපහු දන්වැල් දෙකක් අතහැරියා. තුන්වෙනි දන්වැලට ෂෙල් ස්ටිච් එකයි. දන්වැල් දෙකක් අතහැරියා. තුන්වෙනි දන්වැලට තනිපට පිරවිල්ලයි. ඔය ආකාරයට එක පේලියක් නිම කරලා තියෙනවා. දැන් අපි බලමු මේකේ දෙවෙනි පේලිය කොහොමද ගොතන්නේ කියලා. දැන් දෙවෙනි පේලිය අපි පටන් ගන්නේ ඉවර කරලා තියෙන්නේ
තනිපට පිරවිල්ලකි. ඒ නිසා දංවැල් දෙකක් උඩට ගොතලා ගෙත්තම හරවනවා. හරවපු ගෙත්තම ඒ ගොතපු තැනටම, එහෙම නැත්නම් අපි තනිපට පිරවිල්ල උඩටම තව දෙපට පිරවිලි දෙකක් දාලා ෂෙල් ස්ටිච් එකේ භාගයක් හදාගන්නවා. මේ අයින නිසා ෂෙල් ස්ටිච් එකේ භාගයක් හදාගන්නවා. ඊට පස්සේ අපි ෂෙල් ස්ටිච් එකට දාපු දෙපට පිරවිලි පහේ මැද පිරවිල්ලට අපි මේක තනිපට පිරවිල්ලකින් සම්බන්ධ කරනවා. ඊට පස්සේ ආපහු කලින් පේලියේ තනිපට පිරවිල්ලට අපි දෙපට පිරවිලි 5ක ෂෙල් ස්ටිච් එකක් ගොතනවා. ඊට පස්සේ ඒක ඊළඟට තියෙන ෂෙල් ස්ටිච් එකේ මැද්දට තනිපට පිරවිල්ලකින් සම්බන්ධ කරනවා. එතකොට ඔබට පේනවා හිඩස් නැතුව පිරවිලි, මේක රෙද්දක පිරවිල්ලක් විදියට තමයි ගෙතෙන්නේ. ඔය විදියට එකක් ඇර එකක් ෂෙල්ස් අතරට තව ෂෙල් එකක් විදියට දෙවෙනි පේලිය ගොතාගෙන යනවා. දැන් අපි මේ පේලිය අවසන් කරන හැටි බලමු. මේ පේලිය දැන් අපි පටන් ගත්තේ තනිපට පිරවිල්ල උඩට පිරවිලි 3ක් දාලා ඒ විදිහටමයි අවසන් කරන්නේ. මේකේ අවසාන කෙළවරේ තියෙන තනිපට පිරවිල්ලට අපි දෙපට පිරවිලි 3ක් යොදනවා. එතකොට අපි සලකන්නේ ෂෙල් ස්ටිච් එකේ භාගයක් විදියට. දංවැලක් උඩට ගොතලා අපි මේක හරවනවා. හරවලා අපි මුලින්ම ගොතපු පේලිය වගේ පළවෙනි සිදුරට තනිපට පිරවිල්ලක් දාලා අර කලින් ආකාරයටමයි හැම තනිපට පිරවිල්ලකටම ෂෙල් ස්ටිච් එකකුත් ෂෙල් ස්ටිච් එකේ මැද්දට තනිපට පිරවිල්ලකුත් ආකාරයෙන් මුළු පේලියම නිම කර ගන්න ඕන. මේ තියෙන්නේ සොලිඩ් ෂෙල් ස්ටිච් එක වර්ණ කීපයක් යොදාගෙන කරගත්ත නිර්මාණයක්. ඔබට පේනවා මෙතන හිඩස්, එහෙම නැත්නම් සිදුරු ඉතාමත් අඩු ප්‍රමාණයකින් තියෙන්නේ. වර්ණ කීපයක් යොදාගත්ත නිසා ඒක හරිම ලස්සන රටාවක්, නිකන් සිග්සැග් රටාවක් වගේ තමයි පේන්නේ. මේ බ්ලවුස් එක නිර්මාණය කරගන්න එච්චර අමාරු නැහැ. මේ බ්ලවුස් එකට අවශ්‍ය දංවැල් ප්‍රමාණය, පේලි ප්‍රමාණය මම ඔබට කියන්නම්. එතකොට ඔබට ඉතාමත් පහසුවෙන් මේ ස්ටිච් එක මේ විදිහටම පාවිච්චි කරලා ගොතන්න පුළුවන්. පල්ලෙහා අපි ආරම්භ කරලා තියෙන්නේ පහළ ඉඳන් උඩට. එතකොට
මෙතන මම ගොතලා තියෙනවා එක පැත්තකට. මම මේ පැති දෙක වෙන වෙනම ඉදිරිපස සහ පිටුපස හරිද? මම මේ ඉදිරිපස සහ පිටුපස කියන පැති දෙක වෙන වෙනම කරලා ඊට පස්සේ එකට මූට්ටු කරලා තියෙන්නේ. මම එක පැත්තකට දංවැල් 120ක් යොදාගත්තා. දංවැල් 120ක් සිහින් සිරුරක් තියෙන කෙනෙකුට නම් දංවැල් 100ක් ප්‍රමාණවත්. මෙතන දංවැල් 120කට තමයි මම කියලා දීපු සොලිඩ් ෂෙල් ස්ටිච් එක ගොතලා තියෙන්නේ. එක කොටසක් වෙනුවෙන් මම ඒ කියන්නේ මම මෙතන වර්ණ 4ක් යොදාගෙන තියෙනවා. එතකොට වර්ණ එක වර්ණයකින් පේලි 4 බැගින් තමයි මම ගොතලා තියෙන්නේ. එක වර්ණයකින් පේලි 4 බැගින් පේලි 16ක් ඇවිල්ලා තියෙනවා වර්ණ 4 වෙනුවෙන්. ඒ වගේ කොටස් 4ක් මම උඩට ඇඟ කොටස වෙනුවෙන් නිර්මාණය කරලා තියෙනවා. තමන්ට අවශ්‍ය ප්‍රමාණයට උස හදාගන්න ඔබට පුළුවන්. මම අරන් තියෙන්නේ මේ ප්‍රමාණය. ඒ කියන්නේ පාට 4 පේලි 4 කොටස් 4ක් විදියට. ඊට පස්සේ අපි අත්කට වෙනුවෙන් විශේෂ දෙයක් කරේ නැහැ. දැන් අත්කට නිර්මාණය කරලා තියෙන හැටි බලන්න. අත්කටට මම විශේෂ දෙයක් කරේ නැහැ. මම ඉස්සෙල්ලාම කරේ අවසාන වර්ණය. දැන් මම කියවනේ කොටස් 4ක් අරගෙන තියෙනවා කියලා. එතකොට ඒ අවසන් වෙච්ච කොටසට මම ෂෙල් ස්ටිච් දෙකක් අතෑරියා. ෂෙල් ස්ටිච් දෙකක් අතෑරලා තුන්වෙනි ෂෙල් ස්ටිච් එකට මේ තියෙන 1යි 2යි දෙකක් අතෑරලා තුන්වෙනි එකෙන් මැද්දෙන් තමයි මම ඊළඟ එක පටන් ගත්තේ. දැන් මේ තියෙන්නේ පටලව ගන්න එපා. මේ තියෙන්නේ මම ෆිනිෂින් එකට අත්කටට යොදපු ගෙත්තම. එතකොට මේක ගැන නෙමෙයි මම මේ කතා කරන්නේ මෙන්න මෙතන. දැන් බලන්න 1යි 2යි තුන්වෙනි එකේ මැද්දෙන් මම තනිපට පිරවිල්ලක් යොදලා ඊළඟ පාට පටන් අරන් තියෙනවා. මේ පැත්තෙන් ෂෙල් ස්ටිචස් 2යි අනිත් පැත්තෙන් ෂෙල් ස්ටිචස් 2යි අතෑරලා දෙපැත්තෙන්ම තුන්වෙනි ස්ටිච් එකෙන් තමයි එක පැත්තකින් පටන් අරගෙන අනිත් පැත්තෙන් අවසන් කරලා තියෙන්නේ. ඊට පස්සේ ඒ විදියට ගොතා ගත්තට පස්සේ දෙවනි පේලියට එනකොට දෙවනි පේලියේදී මේ දැන් ඔබට පේනවා මේ මෙරුන් පාට මං අරන් තියෙන්නේ. ඊළඟ එක මං පටන් අරන් තියෙන පේලිය ඒ කෙලින්ම උඩට නෙමෙයි. ඒ මරුන් පාට ෂෙල් ස්ටිච් දෙක මැද්දෙන් තමයි ඊළඟ පේලිය පටන් අරන් තියෙන්නේ. කියන්නේ ඒ වර්ණයෙන් තවත් ෂෙල්ස් දෙකක් අතහැරලා තියෙනවා. ඊළඟට සුපුරුදු විදියට කෙලින් අතට ගොතාගෙන ගියා. ආපහු උස හදන්න ගියේ නෑ මම. දැන් මේ කර්ව් එක ගන්න මම එක පේලියකින් එක ගානේ දෙපැත්තෙන් අතහැරලා තියෙනවා ෂෙල්ස් දෙකක්. ඊට පස්සේ සුපුරුදු විදියට ගොතාගෙන ගිහිල්ලා මට අවශ්‍ය කර ගැඹුර මම තීරණය කරාට පස්සේ එතනදී මම පේලි එක දිගට ගොතන පේලිය නවත්තලා එක පැත්තක් විතරක් උරහිස දක්වා එකම ස්ටිච් එක භාවිතා කරලා ගොතාගෙන ගිහින් තියෙනවා. පිටිපස්ස ඔබට පේනවා දැන් පිටිපස්ස කර ගැඹුර ඉස්සරහා කර ගැඹුරට වඩා අඩුයි. එතකොට මං තව පේලි 4ක් ඊට වඩා වැඩිපුර උස්සලා තමයි උරහිස දක්වා අත ගොතලා තියෙන්නේ. හොඳයි, අද මම ඔබට කියලා දුන්නේ ෂෙල් ස්ටිච් පවුලේ තවත් එක් ගෙත්තම් ක්‍රමයක් වන සොලිඩ් ෂෙල් ස්ටිච් කියන ගෙත්තම. ඒ ගෙත්තම පාවිච්චි කරලා කොහොමද ඉතාමත් සරල බ්ලවුස් එකක්
ගොතා ගන්න කියලාත් ඔබට කියලා දුන්නා. පැහැදිලි ඇති. ඔබට අපැහැදිලි තැනක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඔබට ගැටලු තියෙන තැන් නිරාකරණය කරලා දෙන්න මම ඕනම වෙලාවක සූදානම් වෙනවා. ඔබේ නිර්මාණ ලව් ක්‍රොෂේ Facebook සමූහයට ඇතුළත් කරන්න. එහි තියෙන නිර්මාණ රස විඳින්න. තව තවත් අලුත් නිර්මාණ කරන්න. නැවතත් අපි තවත් මෙවැනිම ලස්සන නිර්මාණයකින් හමු වෙමු. එතකන් රස විඳින්න ලව් ක්‍රොෂේ සමූහයට එවල තිබුණු ලස්සන නිර්මාණ කීපයක්. බොහොම ස්තුතියි. ආයුබෝවන්.